right. තවත් වැදගත් දෙයක් තමයි මේ printer එක ගැන කතා කරද්දී මේ printer එකේ තියෙන specification මොනවද කියලා. මහා ලොකුවට මේක අටුවා ටීකා වලින් කතා කරන්න මම බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ නිසා බොහොම කෙටියෙන් කියන්නම් මේ printer එක ගොඩක්ම ඇයි වැදගත් වෙන්නේ කියලා qualities අතින් විතරක්ම නෙමෙයි printer එකේ features අතින් මොනවද වැඩි කියලා බලලා. ඉතින් මේකේ තියෙනවා ඒගොල්ලෝ දැන්ට Prusa කියන brand එකේ German මේ Prusa කියන brand එකේ ඒගොල්ලෝ නිර්මාණය කරපු හොඳම Extruder කියන එක නිර්මාණය වෙලා තියෙනවා. මේකට Extruder කියලා කියන අපි දන්නවා මේකේ මේ printer එකේ එන filament එක උණු කරලා ගහන කොටස Extruder කියලා කියන්නේ Extruder එක හොඳම Extruder එකක් හදලා තිනවා මේගොල්ලෝ විශේෂ ක්‍රමවේදයකට. විශේෂයෙන් ඒකේ අපි දන්නවා filament roll ඉවර වෙනකොට වෙන දේවල් මොනවද ඊළඟට spools වගේ දේවල් වලට මොකද වෙන්නේ ඔන්න වගේ දේවල් ගැන ගොඩක් කන්සර්න් කරලා හිටපු Extruder එකක් මේගොල්ලෝ නිර්මාණය කළා තියෙනවා. ඒ වගේම මේකේ තියෙන ජර්මන් ටෙක්නොලොජි එකක් නැති ජර්මානු තාක්ෂණය කියලා කියන්නේ දැතිරෝධ ටෙක්නොලොජි එකට ජියර් ටෙක්නොලොජි එකට අංක එක තියෙන තැනක්. ඉතින් මේගොල්ලෝ ඒ සඳහා විශේෂ විදියකට අමුතුම ජාතික කොටසක් හදලා තියෙනවා. අපි බලමු මේ අපි වීඩියෝ මේක රිවිව් කරද්දී අපි ඒ ටික බලමු කොහොමද මේගොල්ලෝගේ ඔක වෙන්නේ කියලා. ඒ වගේම මේක printing wastage එක අඩුවෙන් වෙනවා කියලා තියෙනවා. ඒ වගේම ලොකු display එකක් හම්බෙලා තියෙනවා අපිට වැඩ කරන් යන්න. ඒ වගේම මේකේ tool changer පහසුකමක් තියෙනවා. මම හිතන්නේ රොබෝ කෙනෙක් හා සමානව වැඩ කරන 3D printer එකක් තමයි මේක. මොකද මෙයාට මේකේ තියෙනවා tool heads. අපිට මේකේ tool head පහක් පුළුවන්. ඒ කියන්නේ අපිට multi color පහකින් අපිට මේ printer එක print කරන්න පුළුවන් ඕනෑම එකම material එකක්. එකම printing කරන item එකක් colors පහකින් එකපාරට print කරන්න පුළුවන්. ඒ සඳහා දැන් සාමාන්‍ය system එක තමයි තනි tool change එකක් තියෙන වෙලාවකට ඒකට කරන්න වෙන්නේ එකක් print කරලා ඉනකොට අපි manual ඉඳලා ළඟ ඉඳගෙන ඉඳලා ආපහු මේකේ තියෙන reel එක ගලවලා ඉවර වෙලා filament එක ගලවලා ඉවරලා අලුත් color එකේ filament එකක් දානවා. ඊට කලින් ඒක ඇතුලේ හිර වෙලා තියෙන ඒ සම්පූර්ණම spools ටික ඔක්කොම අයින් කරන්න ඕනේ. කලින් print වෙච්ච කොටස් ටික ඒ ටික අයින් කරලා ඒක කරලා තමයි ආපහු මේක ගන්න. ඕ වගේ කරන්න ගියාම multi color print එකක් කරන්න පට්ට වෙලාවක් යනවා. බලන්න. නමුත් මේ system එකේ හැටියට ඒක එහෙම වෙන්නේ නැහැ. අපි ඔක්කොම G code එක හදලා දුන්නාට පස්සේ බස ගාලා මෙයා printing කරන්න පටන් ගද්දී ඒ color stage convert එක මෙයා automatically robot කෙනෙක් වගේ ඇවිල්ලා tool changing කරලා ඉවරලා අවශ්‍ය tool එක ටක් ගාලා අරගෙන ඉස්සරහට අරන් ඇවිල්ලා ඒකෙන් වැඩ කරලා ආපහු ගිහලා ඒක එපා නම් ආයි එක තියලා ඊළඟ එකට ගිහිල්ලා ඒක අරගෙන ඉවරලා ඔක්කොම කරගන්න මේකේ automatically mechanic system එකක් තියෙනවා ඒ tool changing facility කරගන්න. මම හිතන්නේ printer එකක බබ දැක්කාම මට නිකන් මුත්තක් වගේ හිතිච්ච එකක් තමයි ඒ feature එක. ඒ වගේම තමයි මේකේ power loss recovery feature එකක් තියෙනවා. ඒ නිසා වැඩ කරන් යද්දි මොන හරි issue එකක් වෙලා printer එක current off වුණොත් එහෙම ආපහු මුලින් ඉඳගෙන මේක print කරන්න අවශ්‍යතාවයක් නැහැ. automatically power up වෙච්ච ගමන් automatically printer එක okay සේරම level හදාගත්තා. ආපහු ඒ අවශ්‍ය තැන ඉඳන් ආපහු කරගෙන යනවා. කිසිම විදියක miss point එකක් වෙන්න දෙන්නේ නැහැ කියලා printer එක ඒ ගැන කියනවා. අපි බලමු මේකේ power loss recovery කොහොමද කියලා දැන් මේකේ තියෙනවා. print එක මේ වගේ යනකොට මම මේකේ power switch එක off කරලා පෙන්නන්න. ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ. ආපහු on කළොත් ආපහු මොඩ් එකට එනවා. ආපහු මෙතෙන්ට මෙනවා. machine එක ready ටක් ගන්න. calibration ටික කරගත්තා heat කරගත්තා ගියා. ඔය විදිහට තමයි වැඩේ වෙන්නේ. ඒ වගේම තමයි මම හිතන්නේ තවත් වැදගත්ම දෙයක් තමයි මේකේ bed leveling කියන එක. automatic bed leveling කරන්න පුළුවන් අද ලෝකේ ගන්න පුළුවන් ඉහළම තාක්ෂණයක් විශේෂයෙන්ම
මේගොල්ලෝ අරන් තියෙනවා. ඒක මම දකිනවා මේකේ විශේෂ දෙයක්. ඒ වගේම තමයි තවත් ඉම්ප්‍රෙස් වෙන කතා ගොඩක් තියෙනවා. විශේෂයෙන් අපි ගත්තොත් මේ printer එකේ සෙන්ටිමීටර් 9.9 වෙන අපි මේක ගත්තොත් බෙඩ් එක ගත්තොත් බෙඩ් එකේ සෙන්ටිමීටර් 9.9 වෙන separate heating element 16ක් සහිතව තමයි නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි අපි යම් කිසි print එකක් කරනකොට මුළු බෙඩ් එකම heat කරන්න ඕනේ නැහැ. ඒ වෙද්දි මොකද මුළු බෙඩ් එකම heat කරනවා කියන්නේ ලොකු heat එකක් හැදෙන නිසා ලොකු කියන්නේ electricity waste එකක් වෙනවා. මේක එහෙම වෙන්නේ නැහැ. අවශ්‍ය තැනට අවශ්‍ය කරන ප්‍රමාණය විතරක් heat කරන්න පුළුවන්. ඒ වගේම ඒ ස්ථානය ඒ කියන්නේ level 16ක් තියෙන නිසා බෙඩ් එකේ කොටස් 16ක් තියෙන නිසා ඒ සෑම 16කටම වෙන වෙනම temperatures heaters වගේම temperature sensors අඩංගු කරලා තිනවා. ඒ වගේම ඒ සම්පූර්ණ කොටස magnetic material එකකින් තමයි හැදලා තියෙන්නේ. ඒ නිසා ගොඩක් වෙලාවට ඒක ගොඩක් ලේසි අපිට මේ බෙඩ් මාරු කරන්න එක type එකේ බෙඩ් මාරු කරන්න පුළුවන්කම ඒකත් එක්ක හම්බ වෙනවා. ඒ වගේම මේකේ මම තවත් දකින්න එකක් තමයි Wi-Fi පහසුකම තියෙනවා. විශේෂ ඇන්ටනාවකුත් තියෙනවා. අපි ඒක බලමු කොහොමද වෙන්නේ කියලා. Ethernet පහසුකම, USB පහසුකම, ඒ වගේම Prusa ළඟ තියෙනවා Prusa web එකක්. ඒක හරහා කනෙක්ට් කරලා ඉවර වෙලා මේ Prusa සම්පූර්ණ printer එක පිළිබඳව analysis එකක් ගන්න පුළුවන්. ඉතින් ඔන්න වගේ ගොඩක් තියෙනවා. ඒ වගේම RGB light set එකක් තියෙනවා. sound එක ගැන අපිට 아무තේ noises ප්‍රශ්නයක් ඇවිල්ලා නැහැ. ඒ පැත්ත හොඳටම තියෙනවා. ඒ වගේම ලොකු filament roll 4ක් විතර මට මතක හැටියට අපිට පැත්තෙන් පැත්තේ තියන්න පුළුවන්. අපි ඒක ඕපන් කරලා බලන්න කොහොමද ඒක තියන්නේ කියලා. මේක 4ක් විතර එකපාර තියාගෙන මේක කනෙක්ට් කරන්න පුළුවන්. 4ක් නැත්නම් 6ක් විතර පුළුවන්. මොකද 5 කලර්ස් තියෙනවා නම් ගහන්න පුළුවන් ඉන්නේ එක. ඉතින් ඔන්න ඔය ආකාරයට printer එකේ කොටස් ටික තියෙනවා. ඉතින් මේක Core XY printer එකක්. අපි දන්නවා Cartesian කියලා තියෙනවා, Core XY කියලා තියෙනවා. ඉතින් මේක Core XY එකක් නේ. ගොඩක් ලොකු වැඩ කරන්න පුළුවන්. ඒ නිසා printer එකක් අපි ගත්තාම Cartesian එකක් ගත්තට වඩා. ඉතින් ඔන්න වගේ main features ටිකක් වට මේකේ හඳුන්වා දෙන්න පුළුවන්.